අයබෝවන් යාළුවනේ laabay.com YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. මට මුලින්ම කියන්න තියෙන්නේ මේ ගොඩක් අපේ යාළුවෝ මේ කියලා දිනවා ඒගොල්ලෝ අපිට මේ කතා කරද්දී මේ ගොඩක් දේවල් ඉවරයි වෙලා තියෙනවා. ඉතින් මේ හැමෝටම කියන්නේ අපේ YouTube channel එක මේ subscribe කරලා bell icon එක all දාලා තියන්න. එතකොට මේ අපි මොනවා හරි දෙයක් දාපු ගමන් ඉක්මනටම ඔයගොල්ලන්ට notification එකක් එනවා. එතකොට ඉක්මනටම ඉවර වෙන්න කලින් ඇවිල්ලා ඔයගොල්ලන්ට අවශ්‍ය දේ මිලදී ගන්න පුළුවන්. අනික මේ ඉවරයි කියලා දුක් වෙන්න එපා. අපි ඔයගොල්ලන්ගේ කියන්නේ ඔයගොල්ලෝ අපිට මොනවා හරි ඉල්ලලා කමෙන්ට් දාලා තිබුණොත් අපි ඒවා කොහොම හරි කරලා ඔයගොල්ලන්ට හොයලා දෙන්න උත්සාහ කරනවා. අද ඒ වගේ දෙයක් තමයි අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. අද මම යාළුවන්ට ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති Carina Corona Premio කියලා කාර් වර්ගයක් කාර් ජාති තුනක් තියෙනවා. ඒ කාර් තුන කියන්නේ මේ අලුත් Premio නෙමෙයි පරණ මොඩල් එක. මේ ඒක හොඳ මාකට් කාර් එකක්. ඒක ඩීසල් පෙට්‍රල් කියලාත් ඇවිල්ලා තියෙනවා. ඔටෝ මැනුවල් කියලා තියෙනවා. තව මේ ඔක 210 212 තව ටච් AC මැනුවල් AC එහෙම කියලාත් ඇවිල්ලා තියෙනවා. මේ තව ඕක ඉන්ටීරියර් එක එනවනේ ටීක් ඉන්ටීරියර් එකක් එන මොඩල් එකකුත් තියෙනවා. බ්ලැක් ඉන්ටීරියර් එකකුත් තියෙනවා. සමහර අය දන්නේ TI Carina SI Carina Carina My Road කිව්වහම ගොඩක් කට්ටිය අතර ජනප්‍රියයි. මේ ගොඩක්ම මේ ওই වාහනේ මේ රත්නපුරේ පැත්තේ කට්ටිය ඉන්නවා. මේ රත්නපුරේ කට්ටිය අතර තමයි ගොඩක්ම ප්‍රසිද්ධ. ඒක නිකන් අර මේ ෆැෂන් එකක් වගේ වෙලා කොච්චර අලුත් වාහන තිබුණත් මේ වාහන වලට ඒ පැත්තේ ගොඩාක්ම මේ ඉල්ලුම වැඩි. මේ අනික මම දැකලා තියෙනවා මේ දැන් අලුත් Premio Allion වලටත් වැඩි කන්ඩිෂන් එකට ලස්සනට තියාගෙන ඉන්න වාහන තියෙනවා කොච්චර පරණ වුණත්. මේ වාහනේ මේ අද ඉතින් වාහනේ කොච්චර හොඳට තිබ්බත් මේකේ තියෙන එකම එක අඩුපාඩුව තමයි මේකේ ඉන්ටීරියර් එකේ තියෙනවා මේ ඔය ටීක් පැනල් මැද එනවා ටීක් පැනල් වගේක්. ඒක ටීක් එකටත් එනවා කළු පාටටත් එනවා. මේ ඔක්කොම මේ පපඩම් වගේ කැඩිලා යනවා කාලයක් යද්දි. මොකද දැන් වාහනේත් පරණයි. මේ ඒක හින්දා ඒවා කැඩුණට පස්සේ අලවන්න කරන්න මුකුත් බෑ. අල්ලන්න කැඩිලා යනවා. ඉතින් මේ ගොඩක් යාළුවෝ කියලා තිබ්බා ඒගොල්ලොන්ට මේ පුළුවන් නම් මේ ඒවා ටික හොයලා දෙන්න කියලා. ඇත්තම කතාව මේක කැඩෙන්න හේතු කිහිපයක් තියෙනවා. එකක් තමයි මේ සමහර අය AC හදන්න මේ ඔය ප්ලේයර් හයි කරන්න ඔය රිවර්ස් කැමරා ප්ලේයර් ඒ වලුතෙන් හයි කරන්න හොඳට තියෙන ටීක් පැනල් එක ගලවන්න යනවා. දැන් මේක කාලෙත් එක්ක පරණ වෙලානේ තියෙන්නේ. සමහර කට්ටිය දන්නේ නැහැ මේක මේ කොහොමද ගලවන්න ඕනේ කියලා. සමහර කට්ටිය දන්නේ මේක මේ කොටස් දෙකකට තියෙන්නේ කියලා. ඒ වුණාට මේක මේ තනි කොටසකට කියන්නේ මැද ඉඳන්ම මීටර් බෝඩ් එක හරහා දකුණු පැත්තේ AC කවුළුව ගාවට යනකම්ම මේ තනි පැනල් එකක්. ඉතින් කෑලි දෙකක් කියලා හිතාගෙන එකක් ඇද්ද ගමන් මේක පුපුරලා කැඩලා යනවා. ආයෙ අලවන්නත් බෑ. තිබ්බටත් වැඩිය කාර් එක කැත වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේක මේ ප්ලේයර් එකක් හයි කරන්න සාමාන්‍යයෙන් රුපියල් 9,000ක් වගේ නියන්නේ. ඉතින් අර වැඩි ලස්සනට මේ ප්ලේයර් හයි කරන්න ගිහිල්ලා අන්තිමට මේ ඊටත් වැඩිය ලොකු යදමක් දරන්න වෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ සල්ලි දීලත් ගන්න මේ බාණ්ඩේ නැති තරම්. ඉතින් මේ තව එකක් තියෙනවා. තව කට්ටියක් කරන වැරද්ද තමයි මේක ස්ටීරින් වීල් එක ගලවන්න නැතුව මේ ඒක තියෙද්දිම පැනල් එක අස්සෙන් අම්බර්ලා වගේ ගලවන්න උත්සාහ කරනවා. එතකොටත් මේක ගොඩක් මේ කැඩලා යන අවස්ථාවක් තමයි ඒක. ඉතින් මේ කොහොම හරි මං අද යාළුවන්ට සුභාරංචියක් ගෙනාවා. ඒක තමයි මේ දැන් මම මේවා ටිකක් මේ පැනල් වගේක් හොයලා අරගෙන මේ ගෙනල්ලා තියෙන්නේ. මේ තව දෙයක් කියන්න අමතකුණා. මේ කියන්නේ මේක දැන් ජපානෙත් නැහැ මේ බඩු හොයන්න. මේ ජපානයේ තවන්නේ කියන්නේ වාහනේත් පරණ හින්දා දැන් ඔය අමතර කොට නිෂ්පාදනය කරන්නෙත් නැහැ. එතකොට සමහරලාට ඒ තියෙන වාහන මේ තියෙන ඒවත් කැඩිලා තියෙන්නේ ඒවත් ඉන්ටීරියර් එක. සමහර කට්ටියගේ හොඳට තියෙන ඒවා ඒගොල්ලෝ වාහනේ කීය දුන්නත් විකුණන්නත් කැමති නැහැ. ඒ කියන්නේ වාහනේ තරම් හොඳයි. ඉතින් මේ ඒකින්ද දැන් ওই බඩු හොයාගන්න ඉතින් ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම රත්තරන් වගේ.
අනික ඕක එහෙන් පටවලා මෙහෙට ගෙනල්ලා බානකම් ෂුවර් කරන්න බෑ. මොකද මෙහෙ බාද්දිත් කැඩෙන වෙලාවල් තියෙනවා. ඉතින් අපි ගොඩාක් වේදම් කරලා යාළුවෝ වෙනුවෙන් පරිස්සම් කරලා තමයි මේවා ගේන්නේ. සමහර වෙලාවට ඔයගොල්ලෝ මේ වීඩියෝ එක දකිද්දි මේ තියෙන ටික ඔක්කොම විකිනලා තියෙන්නත් පුළුවන්. ඒ වුණාට මේ අවුලක් ගන්න එපා. මේ ඔයගොල්ලන්ට කියන්නේ ඕනනම් කමෙන්ට් කරලා ඔයගොල්ලන්ට අවශ්‍ය දේවල් දාන්න. එතකොට මම මේකත් මේක එක්කෙනාගේ ඉල්ලීමට තමයි මම මේ ගෙන්නුවේ. ඔයගොල්ලන්ටත් අවශ්‍ය දේවල් තියෙනවා නම් වාහන වෙන්න පුළුවන්, ෆෝන් වෙන්න පුළුවන්, ඉලෙක්ට්‍රොනික ඕනම දෙයක් මේ ඔයගොල්ලන්ට අවශ්‍ය ඕනම දෙයක් දුර්ලභ දේවල් හොයාගන්න අමාරු දේවල් තියෙනවා නම් කියන්න මම ඒව හොයලා ඔයගොල්ලන්ට දානවා. ඔයගොල්ලෝ අපේ කන්ටැක්ට් කරගෙන ඔයගොල්ලන්ට කියන්නේ මාකට් එකේ යන මිලටත් වැඩිය භාගයක් අඩුවෙන් ගන්න පුළුවන්. ඒකින්ද මේ ඔයගොල්ලන්ට මම ආයෙත් මතක් කරනවා මේ මොනවද අපේ channel එක මේ subscribe කරලා bell icon එක click කරලා all දාලා තියන්න. හරි එහෙනම් යාළුවනේ මේ දවස්වල එළියට යන්න කරන්නත් මුකුත් බෑ කොරෝනා ප්‍රශ්නත් එක්ක. ඔයගොල්ලෝ පරිස්සම් වෙලා ඉන්න. ඔයගොල්ලන්ට මේ බයිසිකල් හරි ඕනම දෙයක් මම නැවතත් කියනවා ඔයගොල්ලන්ට අවශ්‍ය ඕනම මේ දෙයක් අපි ගෙනල්ලා දෙන්නම්. ඒකින්ද මේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් ආයුබෝවන්.